හායි ඔක්කොමල්ලා, අපි අද හදන්න යන්නේ සැමන් පේස්ට් එකක්. ඉතින් මේක හදන්න අපිට උවමනා වෙනවා පොඩියට කපාගත්තු ලූණු, අමු මිරිස්, සැමන්, බටර් හෝ මාගරින්, ලුණු, ගම්මිරිස්, ඒ වගේම දෙහි. අපි බෝල් එකක් අරගෙන ඒ බෝල් එකට අපි කපාගත්තු ලූණු, අමු මිරිස් ටික එකතු කරනවා. ඉතින් ඒ බෝල් එකටම සැමන් ටිකත් අපි එකතු කරගන්නවා. ඊට පස්සේ රස බලලා රස පදම අනුව ලුණු ගම්මිරිස් එකතු කරගෙන මේක හොඳට මික්ස් කරගන්නවා. දැන් අපි මේ මිශ්‍රණයට දෙහි යුෂ ටිකක් එකතු කරගන්නවා. එතකොට අර සැමන් වලින් එන පිළි රහ එන්නේ නැහැ සහ ඒකත් හොඳට මික්ස් කරගෙන ඉවර වෙලා අපි මේකට බටර් හරි මාගරින් හරි දානවා. ඒක දාන්න කලින් ෆ්‍රිජ් එකෙන් එළියට අරගෙන පොඩි වෙලාවක් එළියේ තියන්න, නැත්තම් මික්ස් කරන්න අමාරු වෙනවා. දැන් ඉතින් රස බලන්නයි තියෙන්නේ.